Welcome to my journey through the majestic Kanchenjunga region. Join me as I trek from Gunsa to Kambakchen. Exploring breathtaking landscapes and sharing unforgettable moments along the way. Get ready for an adventure filled with nature's beauty, and authentic Himalayan experiences. Binnen maar. Good morning. Wat je de hatra wil dat was een gunsa wil er niet meer. Anders is het. Wat die negele jaren zijn waar nog eliwi, we komen hond ik. Dat was hem. Dat was hem gaan we tegenwoordig in de laatste week. Bathroom mega door bathroom bagger te hebben, na. Hij doet niet die laude bij de boer. Amarin me yo tomar potato chips omelet. Udah ini agitno kita parisare sampurna bila sih bagi ini me, kolapart sampurin sudu part bila, partai me hima beti la, ini bagi mandar me sih telai. Adat tapi gaman patang itu udah ata hamara te vitera. Gun saya ini lah kamba chin, yang mana, ada gamanat taya, atak nama yang kita raya no, kamba chin ni taya no kote, tapi tama ini gun sa oleh, gun sa kian ni, kita main track ni, ambil antim a jana awas, kian ni, ini se permanently padin cila ini, metana, terima sese permanently padin cila ini, sa orang ini gudak, Tibet pering sangkramen ini je, cut dia, ni kat teram gudak Tibetian. Kalau cakap sama tiga ni, ini dapat tiap hari pain ni, suatu part himalayan ini lah tiga ni, alam agama. Bagi kami perdana, ada yang marke sama alam wawanek. Ia tiga mana, satu pal. Gunsa vale terima, ikah perdana, negara yang main track ni, gamak. Itulah tiga ni, spiritual ya tiga ni, sekolah ya tiga ni. Polis tanya tiap, evagi muli ke pasukan tiina antima gama. Mereka pita evers base camp trekking ini nama cebal te samaan kerana pulang. Kami nama citerang itna pasukan itr diunvilane. Namu tapi to orang kerana muli ke deval metening tama gan tiina antima tena. Mee gebal lokkom hadalati ini gal valin sa lih vali. Sii thala dorat dene vidhi ata. Mee ketteram Nepali
කල්චකට වඩා ටිබෙටියන් කල්චක වැඩිපුර ස්මතු වෙනවා මේ ගමේ. අපිට ඉස්සරහ යනකොට මේ වගේ ප්‍රයා වීල්ස් දැක ගන්න පුළුවන් වුණා. මේ දීලා තියෙන්නේ බෞද්ධ මන්තර, ඒ කියන්නේ ගාථා. මේ ප්‍රයා වීල්ස් වල ඒවා ටිබෙට්වල ඉතාම සුලභව දකින්න පුළුවන්. ඒ වගේම නේපාලේ මේව දකින්න පුළුවන්. ගුන්සා ඉදලා කම්බාචෙන් යනකම් අපිට පැය 8ක 9ක ගමනක් තියෙනවා. හැබැයි මේ ගම් දෙක අතරේ කිසිම නවතින තැනක් හෝ ටී හවුස් එකක් නැහැ. ඒ හින්දා අපිට ගුන්සා වලින් ටී හවුස් එකෙන් එන්න කලින් අපිට කෑම, දවල් කෑම හදාගෙන ඉන්න වුණා. ඒ හින්දා ගමන පොඩ්ඩක් ඉතුරට පරක් වුණා. මග ටී හවුස් එකක් තියෙනවා කිව්වා. ඒක ෂුවර් නෑ වහලද ඇරලද කියලා. ඒකින්ද අපි කෝකටත් කියලා එනක හොත්තාගෙන ආවා දවල් කෑම. දැන් හොඳටම සීතලයි වුණත් ඉරව්වත් උන්ට පායලා තියෙනවා. ටිකෙන් ටික අයිස් දිය වෙන පටන් අරන්. හරිම පරිස්සමින් තමයි යන්න ඕනේ. මොකද ඉස්සනවා හොඳටම. එගෙම අවුවෙන් හින්දා හරි අමාරුයි ඇස් දෙකට. මොකද හිම වලට අවු වටනාම සුදු පාට හරි අමාරුයි ඇස් දෙකට, ඒ කියන්නේ රිෆ්ලෙක්ට් වෙන එළිය. මේ තාම යන්නේ ගුන්සා ගම පහු කරගෙන. ඇත්තටම මේකට අනිත් ගම් වලට වඩා ටිකක් විශාල ගම්මානයක්. වටේම වගාබිම් තියෙනවා. ඒ වගේම වටේම හරිම ලස්සනයි. දුලින් වට වෙච්ච ලස්සන ගමක්. ගුන්සා වල තමයි අන්තිමටම මේ ට්‍රැක් එකේදී විදුලිය හම්බ වෙන්නේ. ගුන්සා වල තියෙන පොඩි ජල විදුලි බලාගාරයක්. ගඟෙන් වතුර අරගෙන විදුලිය නිපදවන. එතනින් පස්සේ අපිට කිසිම තැනක විදුලිය ලැබෙන්නේ නැහැ. ඒ හැම ගම්කම තියෙන්නේ සෝල පැනලෙන් ගත්ත විදුලිය. අපි යන්නේ දැන් කන්චෙන්ජුංගා නෝත් බේස් කැම්ප් එකට. නෝත් බේස් කැම්ප් එකට යනකොට අපි ගුන්සා හරහා ගිහිල්ලා අපිට ආයි ගුන්සා වලට එන්න වෙනවා සවුත් බේස් කැම්ප් එකට යන්න. මේක එක්තරා විදිහක හන්දියක් කියලා කියන්න පුළුවන් මේ ට්‍රැක් එකේ. ගුන්සා ගම ඉස්සලා මේ නෝත් බේස් කැම්ප්. ඊට පස්සේ අපි නෝත් බේස් කැම්ප් එක ඉඳලා ආයි ගුන්සා වලට පල්ලම් බහිනවා. පල්ලම් බහින ගුන්සා ඉඳලා සවුත් බේස් කැම්ප් ට්‍රැක් එකට පාරුනවා. අපි ටික ටික ගුන්සා වලින් ඈත් වෙලා කලයිපද ප්‍රදේශයකට අඩිපාර ගමන් කරනවා. මේ හරිය හරිම ලස්සනයි හිම වැටලා. ඒ අතරින් හිරුවිලි එනකොට හිතම ලස්සනක් තියෙන. ඒ වගේම හොඳටම සීතලයි. අතලින් ග්ලව්ස් කරවන්න බෑ. එච්චරට සීතලයි අත්හිරි වැටෙනවා.
दादा हिउँ परेर घुम्जै सेतो भइगयो नि। हिजो बेलुका परेको पर्नु चाहिँ तर वारिपारि सबै सेतै छ छन चाहिँ, तर हामी चाहिँ हिँडेको उकालो घुममा चाहिँ आज घाम त्यही त घाम ठिकै लागिरहेछ। घाम डह्रो लाग्यो भने के रहन्छ होला र त्यो धार्कालाई भेट्नु भयो ගමින් ටිකක් ඈතර යනකොටත් අපිට මේ වගේ හොයි පොළවල් දකින්න පුළුවන් වුණා. මේ තියෙන්නේ දකුණු පැත්තේ වැටින් පැත්තේ තියෙන අලවගාව. අද සම්පූර්ණයෙන් හිමෙන් වැහිලා ඉඳි. පොඩ්ඩක් අවුව සැරවෙගෙන යනවා. එතකොටම හිම දී වෙන්න පටන් ගන්නවා. එතකොට පාරත් හොඳට මඩ වෙනවා. අනිත් එක ලස්සනවත් වැඩි. ඒත් එක්කම ගස්වල තියෙන හිම දී වෙලා ඇඟට කඩාගෙන වැටෙනවා. හොඳටම තෙමෙනවා. ඒ දැන් අපි පහු කරන්නේ නායකී තැන. ඒක සම්පූර්ණයෙන් ස්විං වෙහිලා පරිස්සමින් යනවා. මොකද පැත්තකින් එළ පැත්තෙන් පාර චූටි අඩි අඩි කහමාර දෙක විතර පොඩි අඩිපාරක් තියෙනවා. වලට අඩි තීරමට පරිස්සමෙන් අඩි දෙන්න. මොකද ඔබ තිය ඒකට එන හින්දා හොඳටම ලිස්සන. ඒ වගේ තැන් ගොඩක් අපිට පහු කරන්න අද දවසේ ඇතුළත. පැත්තෙන් තියෙන ගුන්ස ගඟ
දැන් අපි ඇවිල්ලා පොඩි ඉලිබහන් තැනකට මෙතන වම් පැත්තෙන් ගලාගෙන යන ගුන්සගඟ එන්නේ දිගේ අපි සෑහෙන දුරක් ඉස්සරහට ඇවිදගෙන ගියා එතනම බෝලිං වෙහිලා සකකදී සෑහෙන දුරක් ඇවිල්ලා දැන් අපි ආපහු ඇතුල් වෙනවා කැලෑ කැලලකට. එතන ඉඳලා පඩි පෙළවක් වගේ තියෙනවා. එතන යන්න ටිකක් අමාරුයි. කොහොම අන්ද වගේ උඩ නගින්න තියෙනවා. අනිත් එක තමයි හිම දියලා ගිය වෙලා ඇඟට වැටෙන එක. අස්සල තියෙන හිම දිය වෙලා ඇඟට වැටෙනවා. අවුව වැඩි වෙනකොට දැනුත් අපි පහු කරන්නේ කාලයකට කලින් ආයෙ ගිය තැනක් මේ වම් පැත්තේ තියෙන කන්ද පල්ලියක් කඩාගෙන ඉන්න තියෙන මෙතන සෑහෙන ගල් විශාල ප්‍රමාණයක් තියෙනවා මෙතන පොඩි දීකොට දෙක තුනකින් පාලමක් හදලා තියෙනවා වතුර පාර ක්‍රොස් කරන්න මේ වගේ තැන් හරි පරිස්සමෙන් තමයි යන්න ඕනේ
මුතුන් දෙන්න. ඔබ දෙන්න. දැන් මම අල්ල ගන්නම් කිය. මේක රෙකෝඩ් නන්ත. ගුණසයින්දලා පැය දෙකක විතර වෝක් ඇවිද්දීමකින් පස්සේ අපිට මේ වගේ ලස්සන තැනකට එන්න පුළුවන් වුණා. මෙතනට කියනවා චමලුන් කියලා. මේක තමයි පොඩ්ඩක් එලිමහන්තනක් වටේම අඳු හිම වලින් වැටලා හරි ලස්සනට බලා ගන්න පුළුවන් මෙතන ඉඳලා. මෙතන විනාඩි 15ක් රෙස්ට් එකක් අරගෙන ආපහු ගමන යන්න පටන් ගත්තා. මලුම් පාවගල අපි ඉස්සරහට යනකොට ආපහු ට්‍රැකින් වෙරලා තියෙන ගුන්සා ගඟ ඉවුර දිගේ. එනිගේ සෑහෙන බලල් මේ වගේ නායකිය තැන් සෑහෙන අපිට බලා ගන්න පුළුවන් වුණා. ගංගා දිගේ ඇවිල්ලා ගන්දුර යනකොට ආපහු ටැක්කේ වැටලා තිනෝ කැලෑවක් ඇතුලේ. මේ හැටි වෙනකොට හිම හොඳටම දිය වෙන්න පටන් ගන්නවා. ඒ වගේම හොඳටම රස්නේ. ගමන ටිකක් තවත් අමාරු වෙනවා. මොකද හිම දිය වෙලා හොඳටම මඩ වෙලා අනිත් එක ලිස්සනවා. ඒ වගේම උඩින් අතු වලින් වැටෙන හිම හින්දා
දැන් අපි ක්‍රොස් කරන්නේ පොඩි නායගී තැනක්. එතනත් පාර හරිම පටුයි. ඒ වගේම පල්ලියට ලිස්සනවා. මට මටත් එක්ක හරි අමාරු යන්න. පල්ලියෙන් පේන්නේ ගුන්ස ගඟ. සගකටිගෙ ටික දුරක් යමුට ආපහු අපිට කැලෑ පොතකට ඇතුල් වෙන්න වුණා. මේ වගේ දිගටම ගුන්ස ගඟයි නු මේ වගේ නඟ තියෙන කැලෑ රොදවල් තුරුණි ආයගේ තැන් වෙන කඳු බෑ වුණු අතරින් ට්‍රැක් එක වැටලා තියෙනවා. මේ හරියට යනකොට නම් හිම ටික ටික අඩු වෙගෙන යනවා. දොළහ මාර විතර වෙනකොට අර මගතිනවයි කියපු ඊ ෂොප් එකට එන්න පුළුවන් හැබැයි ඒක වහලා තිබ්බේ නමුක් කියන තැන
අපි ඉදරින් කෑම අරගෙන ආපු හින්දා ප්‍රශ්නයක් වුණා. හැබැයි එතන දෙනකොට හොඳටම සීතල වෙලා තිබ්බ කෑම එක. ගුන්සවලින් පිටත් වුණේ පිටතර වෙදන්න කිලෝමීටර් කියලා දෙන හතරක් විතර හතරක් තමයි එතකොට රීච් මන්දේ දෙන්නේ එක පැත්තට. මේ කැම් ගාඩ කරත් අපි ඉතින් என்ன பாரு இதே ஹரிமல அஸ்தனாய் அது ஸ்னோ வாட்டிங் மத்தாயிரம் ஸ்னோ நம்ம பாரில் இஸ்தனமா டிக்க டிக்க தவல் வேணும் ஸ்னோ தீய வேண்டாம் பாரு மட வேண்டா மடத்து இஸ்தனமா சீட்ட அண்ணு வட்டா கிட்டும் பாரு இஸ்தன் பாருக்கு தான் බවල් කෑම කාලා ලබු ටී ෂොප් එකේ එළිය ඉඳලා කෑම කාලා තවට ඉස්සරහට යනකොට අපිට හම්බුණා හිජාරේ කියලා තැනක්. මේක ඇවිල්ලා ලොකු ගල් ගුහාවක් තියෙන තැනක්. ඒකට නේපාලි ජනගතා දෙක තුනක් තියෙනවා. එකක් තමයි ලිම්බු, ඉස්සරහ හිටපු ලිම්බු රජ කෙනෙක්ව මරපු පලිය ගන්න බිසව මෙතනට මිනිස්සු 1000කට එන්න කියලා කෑමක් දීලා විස කරලා මරලා දාලා තියෙනවා. එක තමයි එක කතාවක්. මේක ඇත්තම විශාල ගුහාවක්, මිනිස්සු 1000කට විතර පාර ඉන්න පුළුවන් තැනක්. මේක නිකන් මේ පැත්තේ ඉන්න ලිම්බු ජනතාවගේ පූජනීය ස්ථානයක්, අපේ නිකන් අපේ ශ්‍රීපද ස්ථානය වගේ. චාරේ කේව් එක පහු කළා. අපි ඉස්සරහට යනවා. මේ වගේ අපිට බලන් තත්ත්වයේ දීපාලම් දෙක තුනක්ම පහු කරන්න උනා. මෙහෙට එනකොට හොඳටම හුලක්. මේ වගේම හොඳටම සීතලයි. අහුවක් නම් දක්න්නම නැහැ. අපිට කාලු වෙනවා තමයි දවසෙම තියෙන්නේ.
එතනින්දලා අපිට සෑහෙන දුරක් යන්න තියෙනවා සම්බාචෙන්නවට. පරිසරය සම්පූර්ණ වෙනස්. උස ගස් තරවම මුකුත් නැහැ. ඔක්කොම තියෙන්නේ පඳුරුයි ගල් ගොඩවල. ඒ වගේම පාර කෙලින්ම නැග්මක් තමයි තියෙන්නේ. එක දිගට සමහර තැන්වල පඳු වැයම අයින දිගේ තමයි යන්න තියෙන්නේ. මේ වගේ අඩි අඩියක් එකමාරක් විතර පළල් අඩි පාරක් දිගේ. ඉස්සල ගියත් තමයි කොහෙන් පා ගන්න වේද කියලා හිතා ගන්නත් බැහැ. සම්බාචෙන් වලට කිට් වෙනකොට දේශගුණේ කාලගුණේ සම්පූර්ණයෙන් වෙනස්. වටේම මීත්මින් වැහිලා හොඳටම සීතලයි. ඒ වගේම හුලක් ඉරව්වක් නම් පේන්නවත් නැහැ. මේ ටික නම් යන්න හරිම අමාරුයි. මොකද ඉතරට සීග්‍ර නැග්මක් තියෙනවා මේ කඳු දිගේ. චෙන් වලට කිට්ටුවට ආයමත් අපිට හිම වැටෙන්න ගත්තා. ඒ හරි හොඳටම සීතලයි. අනිත් එක හොඳටම හුලම් වැඩි වෙලා තිබ්බු. කුම්භකරණ බේස් කැම්ප් එකට යන පාරත් මේ ඉස්සරහින් දකුණු පැත්තට හැරලා යන්න තියෙන්නේ. කම්බා චැනලට පොඩ්ඩකට කලින් මේ හරියට හොඳටම يعني ආලෝකනේ පැහැදිලි නම් හොඳට ජානු කන්ද එහෙම නැත්නම් කුම්භකරණ කන්ද ඉතින් ලෝකේ 32 වෙනියට උසම කන්ද අපිට බලා ගන්න පුළුවන්. ඒත් අද තියෙන ආලෝකනේ එක්ක එහෙම දෙයක් බලා ගන්න බැරි වුණා. එට අපි ප්ලෑන් කරනවා
ජානු බේස් කෑම්ප් එකට යන්න අපේ ඇක්ලමයිසේෂන් දවසට. හෙලෝ, අද අපේ හතරවෙනි දවසේ ටී හවුස් එකේ තමයි දැන් ඉන්නේ. දිවකට කඩින් ආවේ වයිට් පැලස්නේ. මෙතන නම වයිට් පැලස් තමයි මේක නම. ලස්සනයි, ටිකක් කම්ෆර්ටබල් තියෙනවා, ලස්සන වීව් එකක් තියෙනවා. දෙන්නේ ජරේරෙන් පේන වීව් එක. දෙන්නේ ඇඳ ෆොයිල් දාලා තියෙනවා. මේ ඉන්සුලේට් කරලා තියෙනවා හුලංගෙන් නැති වෙන්න. අරවට අනිත් අරවට. මෙතන ඇල්ටිටියුඩ් එක 450යි, මීටර් 450යි. අපි ඊයේ හිටියේ ගොන්සවල, අද උදේ හිටියේ එතන. අද උදේ එතන එතන ඇල්ටිටියුඩ් එක තිබුණේ 3430යි. එතකොට උදේ අපි 8ට විතර පිටත් වුණේ. මෙතන දෙනකොට 4:45යි. අතරමාරයි. එතකොට එන ට්‍රෙක් එක අමාරුයි ගොඩක් ඇත්තටම. දිගටම ස්නෝ වලින් වැහිලා තිබුණා. ඒ එන ට්‍රෙක් එකේ කොහෙවත් කන්න වතුර ගන්න කොහෙවත් තැනක් නැහැ. මේ අපි කෑම හදා කලි ඉදිහිටපු ටී හවුස් එකෙන් කෑම හදාගෙන මගද කෑවේ. වතුර තියෙනවා ඇලපාරවලින් ගන්න පුළුවන්. ඒවෙන් සීතල හින්ද ඒවේ බොන්න ඒවෙන් වතුර බොන්න එපා කියලා කිව්වා අපිට අපේ ගයිඩ්. සීතල බීල ලෙඩ වෙයි කියලා. අපි දිගටම උණු වතුර තමයි පාවිච්චි කරේ මේ ටිකේම. වතුර ලීටර් දෙකයි අරගෙන මේ දෙක ඉවරුණා මගදීම. ඊට පස්සේ ගයිඩ් අපිට වතුර ටිකක් දුන්නා. මෙතනට ඇවිල්ලා දැන් තමයි මේ වතරේ. එතකොට එන පාර ඇත්තටම මේ අඩි දෙකක් විතර වගේ පළල තැන් තමයි ගොඩක් වෙලාවට තියෙන්නේ. ඊටත් අඩු තැනුත් තියෙනවා. ඉතින් පාරේ හැමදැනම ස්නෝ පිරීලා අනිත් එක සමහර තැන්වල මේ ස්නෝ අවුවට දිය වෙනකොට මඩ වෙලා. එතකොට හැම දිගටම මේ ලෙස්සනවා. ඒ හින්දා ඉතින් වැටුනොත් ඉතින් අඩි ගන්න පල්ලෙහාට වෙලා තමයි නතර වෙන්නේ. මේ විදිහට ආවා ඉතින් දිගටම ගල් දෙකින්. ලස්සනයි හැබැයි, හරිම ලස්සනයි. ස්නෝ පිරීලා වටේම අපි මග එනකොටම මේ ආයේ ස්නෝ වැටෙන්න පටන් ගත්තා. ඉතින් ඒ හින්දා වැඩි රෙස්ට් කරන්නෙත් නැතුව ටක්ටක් ගාලා අපි ආවා. මෙතනට ඇවිල්ලා දැන් අදට මෙතන ඉන්නවා. හෙට අපේ ඇක්ලමයිසේෂන් ඩේ එක. ගැන අපි හෙට මෙතන හෙටත් මෙතන ඉන්නවා. ඇය දෙකක් මෙතන ඉන්නවා. ඔව්, 2 nights ඉන්නවා මේ ටී හවුස් එකේ. ඒ කියන්නේ මේ තියෙන ඇල්ටිටියුඩ් එකටයි මේ ටෙම්පරේචර් එකටයි අපේ බොඩි එක හැඩ ගැහෙන්න ඕනේ හින්දා අපි හෙටත් ඉන්නවා. හැබැයි හෙට අපි මෙතනට වෙලා ඉන්නේ නැහැ. මේ ළඟ තියෙන තව ජානු බේස් කැම්ප් එකට අපි යන්න හිතන් ඉන්න ට්‍රෙක් එකක් උදේ. ඒකට දවසේ මෙයි. ඒකට දවසයි.
එතන ඇල්ටිටියුඩ් එක මට වැඩිලු. බලමු ඉතින් අපි හෙට මොකද කරන්නේ කියලා. නෑ දැන් ඉන්නවද කියන්නේ? අද ඉන්නේ කම්බච්චෙන්. කම්බච්චෙන් වලද ඉන්නේ යීටි ගුන්සවල. ඉතින් පිටතට කම්බච්චෙන් වලට ආවා. මෙතන තමයි අපි රෑ දෙකක් ඉන්න බලාපොරොත්තු වෙන්නේ. දැන් ටෙම්පරේචර් එක මයිනස් වලට ගිහිල්ලා ඇති. අපිට ෆෝන් මුකුත් වැඩ කරන්නේ නැහැ මේ ඇත්තටම මේ තප්ල ජූන් වලින් පස්සෙම අපිට වයිෆයි කනෙක්ෂන් මොනවත් නැහැ තිබුණේ. ඊ ගොන්සවලට වෙනකන් මේ තියෙන එක සිම් එකක් NTC කියන පැකේජ් එක වැඩ කරනවට අපි දෙන්නටම අපි මේ පැකේජ් එක නෙමෙයි අරගෙන තිබුණේ. ඒ හින්දා අපිට ෆෝන් කනෙක්ෂන් නැහැ. NTC කෝල් ගන්න විතරයි පුළුවන්. ඔව් කෝල් ගන්න විතරයි. 3G නේ 2G විතරයි. එතකොට ඉතින් දැන් ටෝටලි ගෙවල් වලින් කිසිම කමියුනිකේෂන් එකක් නැතුව තමයි ඉන්නේ මේ දවස්වල. එහෙනම් ටෙම්පරේචර් එකවත් මොනවත් අපිට මේ බලා ගන්නවත් විදියක් නැහැ මේ ෆෝන් එකේ. -2-3 වගේද? නෝ. අද රැටත් හෙට උදේටත් මේ පළාතම ස්නෝ වලින් පිරලා තියෙයි කියලා හිතනවා. බලමු හෙට උදේට. හරි එහෙනම් බයි. ගොම්ම තමයි වේලපුවා මේගොල්ලා මේවා මෙහි වවනවා ඕර්ගනික් ඒවා ට්‍රබල් එක අපේ වැටලද? කොම් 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 චලෝ නෑ